Hello hello guys. ඉතින් සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක විශේෂයෙන්ම ගෙනාවේ පොඩි දෙයක් ගැන ඔයාලව දැනුවත් කරන්න. ඉතින් මගේ channel එකේ ඔයාලට music videos ඒ වගේම අලුතෙන් මම පටන් ගත්තා එක එක දේවල් ගැන review සහ නිකන් අద్భుත දේවල් ගැන පොඩි පොඩි වීඩියෝස් ටිකක් ඔයාලට ගේන්න. ඉතින් ඒවා ගොඩක් දෙනෙක් බලනවා. ඒ වගේම මගේ channel එකේ මේ වෙද්දි subscribers ලා ඉන්නවා 62k වගේ. ඉතින් ඇත්තටම මේකට මගේ ඔඩියන්ස් එක වෙන ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් ස්තුතියි. ඉතින් ඒ නිසා මම හිතුවා ඔයාලා වෙනුවෙන් අලුත් වැඩක් කරන්න. ඉතින් මම මේ වෙද්දි මගේ නමින් වෙබ්සයිට් එකක් හදලා තියෙන්නේ. ඉතින් තව සති දෙකක් තුනක් වගේ යද්දි සම්පූර්ණයෙන්ම ඒක ඔයාලට සර්ච් කරද්දි පවා පෙන්නයි. ඉතින් ඒ හරහා ඔයාලට වෙන විශේෂ දේ තමා ඔයාලට මම අලුතෙන් දාන වීඩියෝස් ගැන ඉක්මනින් දැනුවත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මම ඊළඟට මොන වගේ වීඩියෝස්ද දෙන්නේ, ඒ කියන්නේ අප්කමින් වීඩියෝස් ගැන කලින් දැනගන්න පුළුවන්. ඒ වගේම තමා මගේ වීඩියෝස් ගැන ඔයාලට හිතෙන දේවල් වෙබ්සයිට් එක තුලින්ම කමෙන්ට් කරලා මගේ ෆෑන් බේස් එකට එකතු වෙන්නත් පුළුවන්. ඉතින් ඔය වගේ වැඩ ගොඩක් තියෙනවා. YouTube එකට අමතරව ඔන්න ඔයාලට එකතු වෙන්න අලුත් ප්ලැට්ෆෝම් එකක්. ඉතින් වෙබ්සයිට් එකට යන්න ඕනේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියෙනවා. ඒ වගේම පළවෙනි කමෙන්ට් එකේ පින් කරලත් තියෙනවා. ඔය තැන් දෙකෙන්ම ගිහිල්ලා ඔයාලට ඒකට බලන්න පුළුවන්. ඒ වගේම ඒක මතක තියාගෙන ඉතින් මගේ ඉස්සරහට එන වීඩියෝස් ගැන සහ ඔයාලට තියෙන දේවල් ගැන මං එක්ක කතා කර හැකි. ඉතින් ඔය වගේ දේවල් ටිකක් තමයි වෙබ්සයිට් එකෙන් මං දැනට දීලා තියෙන්නේ. ඉස්සරහදී තවත් ඒක ගොඩක් අප්ඩේට් කරලා ඔයාලට ගොඩක් පහසුකම් ෆීචර්ස් එන විදිහට ලබා දෙන්න කටයුතු කරනවා. ඉතින් එතකන් මගේ වෙබ්සයිට් එක බලලා ඔයාලගේ අදහසුත් අනිවාර්යෙන් කියන්න. ඉතින් එහෙනම් මගේ ගමන ඉස්සරහට තව තව දේවල් ඔයාලා වෙනුවෙන් දෙන්න. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකෙන් සමුගන්න. හැම දෙනෙක්ටම ගොඩක් ස්තුතියි වගේම සුබ දවසක්.